හායි කොහොමද? අද මම ගෙනාවේ 2026 සිංහල දමිළ අවුරුදු කෑම මේසෙට අපේ ගෙදර දවල්ට හදපු මෙනු එක පෙන්නන්න. ඉතින් මෙතන හදලා තියෙනවා කහ බත්, පරිප්පු, අල තෙල් දාලා තියෙනවා, අඹ උයලා තියෙනවා, සිංහල අච්චාරු, ඒ වගේම බෝංචි උයලා තියෙනවා. ඉතින් අද දවල් කෑමට අපේ ගෙදර අපේ අක්කලා එනවා, බබාලා එනවා. ඉතින් ඒ වෙනුවෙන් තමයි අපි මේ රසම රස මෙනු එක හදලා තියෙන්නේ. ඉතින් අම්මා තමයි කෑම එක හැදුවේ. මමයි හස්බන්ඩුයි දෙන්නා අම්මට උදව් කරා මේ රසම රස කෑම එක හදන්න. ඉතින් කහ බත්, පරිප්පු, අල තෙල් දාලා අඹ උයලා, සිංහල අච්චාරුත් එක්ක බෝංචි. හරිම රස මෙනු එකක් මේක. ඉතින් දැන් මම හදන්නේ මේකේ රස බලන්න. අපි කාලා බලමු කොහොමද රස කියලා. Thank you for watching.